කණ්ඩායම් වෘත්තයේ කොටස මේකදී රේඛාවේ කොටස් ඔක්කොම අවශ්‍ය වෙනවා මේ ගන්නට. මේක 16 වෙනි ගානකට තමයි එන්නේ. ඒක වෘත්තය රේඛා දෙකෙම තියෙන්නේ. එක්කව වෙලා තමයි මේ 16 වෙනි ගාන තියෙන්නේ. ඊට අමතරව පළවෙනි 10 යටතේ වෘත්තයේ එක කොටසක් එනවා. රේඛා කොටසකුත් එනවා. ඒක කණ්ඩායම් ඔක්කොම පළවෙනි කොටස ගන්න දෙකකුත්. දෙවෙනි කොටසේ වෘත්තය රේඛාව සම්බන්ධ එකක් එනවා. සම්පූර්ණයෙන්. ඊට අමතරව වෘත්තයෙන් පස්සේ අර කේතුකේ කියන කොටස් අරාඩි ලිප්සේ බහුවලයේ කියන කොටස් වලින් එක ගානක් එනවා. ඒක සමහර වෙලාවට එනවා පළවෙනි 10ට සමහරට එන්නේ නැහැ. ඒ ටිකෙන් එකක් එනවා. ඒක අවල් සිලබස් එකට අනිවාර්යයෙන් මේ කොටස් ටික එනවා. ඊළඟ වෘත්තයක් නම් වෘත්තයේ අර්ථ දැක්වීම. ඒක දන්නවා. අතල් ලක්ෂයේ ඉඳලා සතල් ලක්ෂයේ තියෙන දුර ඊතර විදිහට මේ අතල් ලක්ෂය අඩංගු තලයේ ලක්ෂයක් විදල්න වෙනවා නම් අපි පතේ වෘත්තයක් කියලා හඳුනනවා. අතල් ලක්ෂය අඩංගු තලයේ කියලා කියනවා. අතල් ලක්ෂය අඩංගු තලයේ නෝනොත් මේ ගෝලයක් වෙනවා. ඒකින්ද අතල් ලක්ෂය සතල් ලක්ෂය තියෙන දුර නේතන පරිදි අතල් ලක්ෂය අඩංගු තලයේ ලක්ෂයක් විචලන වෙනවා නම් අපි ඒක වෘත්තයක් විදිහට හඳුනනවා. ඒ අවස්ථාවේදී මේ අතල් ලක්ෂයක් වෙන වෘත්තයේ කේන්ද්‍රය කියලා. හරිද? මේ අතල් ලක්ෂයේ විචල ලක්ෂයේ තියෙන දුර අපි හඳුනනවා වෘත්තයේ හරය කියලා. ඒ මූලික කොටස වල දානවා සමාන පිළිඳලා. හරිද? නම් මෙතන වර්ධකයේ ප්‍රධාන දේ අතල් ලක්ෂය සතල් ලක්ෂය තියෙන දුර නියතන පරිදි අතල් ලක්ෂය අඩංගු තලයේ විචලන විචල ලක්ෂයක පතේ විචලන ලක්ෂයක පතේ තමයි අපි වෘත්තයක් කියලා කියන්නේ. දැන් මෙතෙන්දී අපි කරන්නේ වෘත්තයක සමීකරණ ගොඩනැගීමක් කරන් තියෙන බලන්න. ඒකදී පළවෙනි එක කේන්ද්‍රයේ මූලය හා අරය ආරණ වෘත්තයක සමීකරණ ලබා ගැනීම. කේන්ද්‍රයේ මූල ලක්ෂ්‍ය වෙන දෙයට අරය ආරණ වෘත්තයක සමීකරණ ලබා ගැනීම තමයි කරන්නේ. ඒතර ඒකදී අපිට කණ්ඩායම් ජ්‍යාමිතිය අවශ්‍යයි. කින්ද ජ්‍යාමිති රූපයක් අඳින්න වෙනවා. ඒකට x අක්ෂය මූල ලක්ෂ්‍ය y අක්ෂය. එහෙනම් මේ අර්ධකීම අනුව අපි කරන්නේ කේන්ද්‍රයේ මූලය අරය ආරණ වෘත්තයක් කියන්නේ මූලක්ෂය කේන්ද්‍රය අරය ආරණ වෘත්තයක් ගත්තොත් ඒක විචලනය විදිහට පතයක් එන්නේ. ඒතරම් මේ පතේ සමීකරණ අපි ගන්න දෙන පතේ මත ගන්න විචල ලක්ෂයක් කණ්ඩායක xi කියලා. ඒතර මේ විතර r වෙනවා. එහෙනම් මේ p ලක්ෂය පතේ මත චලනය වෙනකොට pure zero පිටින් සදා op සමාන r වෙනවා. එතකොට op වර්ගය කියන්නේ r වර්ගය. ඒ op වර්ගය කියන්නේ මේ ලක්ෂ්‍ය දෙක අතර දුර. x න බිඳුවේ වර්ගය දෙනවා y න බිඳුවේ වර්ගය. කණ්ඩායක මුලේ ඒතර මේක අපි ලියන්න පුළුවන්. x න බිඳුවේ වර්ගය ධන y න බිඳුවේ වර්ගය සමාන r වර්ගය. එයා වෙනවා අපිට පතය x වර්ගය ධන y වර්ග ධන r වර්ගය. හරි නේ මතක තියෙනවනේ එක පාඩේ දාගන්න. එහෙනම් කේන්ද්‍ර මූල ලක්ෂ්‍ය වෙන අරය r වෘත්තයේ සමීකරණ x වර්ග ධන y වර්ගය සමාන r වර්ග වෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් එහෙම කේන්ද්‍ර මූල ලක්ෂ්‍ය අර එක දෙකක් වෙන වෘත්තයක් ගත්තොත්. එතන මෙතන සූත්‍රය x වර්ග ධන y වර්ග සමාන දෙකේ වර්ගය. එතන x වර්ග ධන y වර්ග සමාන 9. හරි. ආකාරයට ඒ විදිහට වාට්ටනිකව දාගන්න පුළුවන්. ඊළඟට වෘත්තයක් පත ලක්ෂ්‍ය කණ්ඩායම පාරාමිති නිරූපණය. අපි ගලද රේඛාවක් ලක්ෂ්‍ය කණ්ඩායම පාරාමිති නිරූපණය. ඒ වගේ මේ වෘත්තය මත ලක්ෂ්‍ය කණ්ඩායම පාරාමිති නිරූපණය කියන්නේ දැන් මේ p විචලන වෙනකොට මේ x අක්ෂයත් එක්ක OP හදනකොට විචලන වෙනවා. ඉතින් අපි මේක උඩ තීර කියලා ගත්තොත් එහෙනම් මේ p ලක්ෂ්‍ය විචලන වෙනකොට එතකොට මේ තීරාගේ බිඳුවේ ඉඳලා 2.5 දක්වා වෙනස් වෙනවා. හරිද? එහෙනම් අපිට පාරාමිති තෝරගන්න ඉන්නේ OP අරය x අක්ෂය දන්සාත් හදනකොට තීර කියලා ගත්තොත් මේ විචලනයට මේ තීටා කියනක මේ පරාසය තියෙනවා. ඒ දෙකේ සමානතාව විද්වාසයන් එතන සමානතාවක් එන්නේ. හරිනේ. ඔහොම වෙනකොට අපි ගන්න දැන් මේක කාටිසි සමීකරණය. අපි මේකදී පාරාමිති සමීකරණයකට අපි කරන්නේ මෙතෙක් වෙන ලම්බකයක් හදන්න. ඔය ලම්බකය ඇදී m කියලා ගත්තොත් ඔයාලට පේනවා මේ OM දුර x එනවා. ගණ්ඩා ගන්නවා. තව මේ දුර r නම් මේ දුරනේ x cos θ වෙනවා. ඒතර යන්න ඔයාලට පේනවා OM සමානයි මෙතෙන්දී r cos θ වෙනවා. හරි. ඔයාලට මේ දෙක සම්බන්ධ කරලා තියෙනවා r සමාන x cos θ කියලා. හරි. ඔයගෙම mp දුර. mp දුර විතර y කණ්ඩායම වෙන්නේ. තවත් මේ ත්‍රිකෝණය ගත්තොත් එහෙම ත්‍රිකෝණෙකින් අපිට එනවා mp කියන්නේ r sin θ වෙනවා. හරි. ඒක නවා y සමාන r sin θ. එහෙනම් p ලක්ෂයේ වෘත්තයවත් විචලන වෙනකොට pure 0 පිටින් සදා p ලක්ෂයේ කණ්ඩායමකට මේ විදිහට දක්වන්න පුළුවන්. r cos θ r sin θ. හරිද? මෙන්න මේක අපි හදානවා මේ x වර්ග y වර්ග සමානයි r වර්ගයේ වෘත්තයේ ලක්ෂ්‍ය කණ්ඩායම වල පාරාමිති නිරූපණය. ඒත් θ හැදෙන්නේ බිඳුව දෙකක් වයි අතර බිඳුව සමාන වෙනවා. දෙකක් සමාන එකක් වෙන්නේ ඒක අර බිඳුව සමාන වෙනවා. එහෙනම් පරිමේ
මේ මූලික වෘත්තය මේක ගැන මේ ප්‍රතිපල දෙක හරියටම දැනගෙන ඉන්න. අපිට එනම් උදාහරණයක් ගත්තොත් එහෙම අපිට x ධන y වර්ගයේ සමානයි 4. මේ වෘත්තය මත ලක්ෂ්‍ය කණ්ඩායම පරාක්තිය නිරූපණය ගත්තොත් ඔයගොල්ලෝ පේන මේක r සමානයි මෙතන r වර්ගය වෙන්නේ. එතන r සමානයි 2යි. එහෙනම් පරාක්තිය නිරූපණය කරනකොට මොකද r පස්සේ r sin θ වෙන දෙක 2යි පස්සේ 2,2යි sin θ වෙනවා. හරි. සමහරවිට අපිට આવත් එහෙම කේන්ද්‍රයේ මූලය ආරය මූල දෙකක් වෙන වෘත්තයේ සමීකරණය. කේන්ද්‍රයේ මූලය ආරය මූල දෙකක් වෙන වෘත්තයේ කිව්වොත් සමීකරණය එන්නේ x ධන y වර්ගය සමානයි මූල දෙකේ වර්ගය. ඒක දෙකක්. ඒත් මේක පරාමිති නිරූපණය කරන r සමාන මූල දෙක අවස්ථාවෙන්ද පරාමිති නිරූපණය වෙනකොට r පස්සේ r sin වෙන මූල දෙකයි පස්සේ ඊට කම මූල දෙකයි sin θ. ඒතර θ හැදෙන්නේ අර කාන්තරේ තුන. මූල දෙකයි sin θ කොටයි දෙකයි හරි. එහෙනම් ඊළඟට අපිට මේ පාරාමිතික සමීකරණ නිරූපණය සමීකරණ දෙක දීලා තියෙනවා වෘත්තය ලබා ගන්න පුළුවන්. දැන් වෘත්තයක් අතර ලක්ෂ්‍ය කණ්ඩායම පාරාමිතික නිරූපණය අපිට දෙන 3යි cos θ කම 3යි sin θ කියලා. අපිට මේක කාර්ටීසියන් සමීකරණ ගන්න පුළුවන්. මේක අපි විචල් ලක්ෂ්‍ය x y සමාන කරනවා. සමාන වෘත්තය x සමානයි 3යි cos θ වෙනවා. y සමාන වෙනවා 3යි sin θ. එතකොට මේ පාරාමිතික ඉවත් කරා පතේනවා. පාරාමිතික ඉවත් කරනවා අපි දන්නා cos වර්ගය දින sin වලට එකකින්ද මේ වර්ගයක් වෙනවා x වර්ගය දාන y වර්ග සමානයි 9 cos වර්ගය θ දාන 9 sin වර්ගය θ. ඔයන්න පොයින්ට් පේනවා දෙන්නේ 9. මේක අපි ඉස්සර කරොත් මේකෙන් x වර්ග දාන y වර්ග දාන r වර්ගය ගත්තාම 3 වර්ගයට. එහෙනම් මේක මූලයේ කේන්ද්‍රය මූල ලක්ෂ්‍ය වෙන අර ඒක 3ක් වෙන වෘත්තය වෙන්නේ. ඊට එහෙනම් පරාමිති සමීකරණ දෙලා දෙනවා පතේ වා ගන්න පුළුවන්. පතේ දන්නා පරාමිති සමීකරණ හොයා ගන්න පුළුවන්. ඔය කොටස් එක තමයි පළවෙනි වෘත්තයට උගලන්ට එන්නේ. ඒ කියන්නේ කේන්ද්‍ර මූලය ආරණ වෘත්තයට ඔය විස්තර එක දර ගන්නවා. ඔය ඊට පස්සේ එතන එහාට ගියොත් එතෙන් අපි කතා කරන්නේ කේන්ද්‍ර ඛණ්ඩාංක A ඒකමාපි සහ අර ආරණ වෘත්තය. කේන්ද්‍ර ඛණ්ඩාංක AB අර ආරණ වෘත්තය සමීකරණ ලබා ගන්න කරන්නේ. නැත්නම් අපිට ජාමිති රූපය ගත්තොත් ඔය වගේ වෙයි. කේන්ද්‍ර AB අර ආරණ මේ වෘත්තය. ඒකට වෘත්තය මත විකල් ලක්ෂයක් ගත්තොත් එහෙම PXI කියලා ඛණ්ඩාංකය. මෙතන R. හරි. එහෙනම් මෙතනත් අපිට මේ පතේ හැසිරෙන්නේ මේ AP දුර අර R වෙන විදිහට. එහෙනම් අපිට ගන්න පුළුවන් පිළිම මෙතනදී AP සමානයි R වර්ගය. ආද ඒ කියන්නේ AP වර්ගය කියන්නේ R වර්ගය වෙනවා. ඒතර AP වර්ගය කියන්නේ ලක්ෂ දයතර දුර P6. ඒ කියන්නේ x වෙන A වල වර්ගය තන y වෙන B වල වර්ගය සමානයි R වර්ගය. හරි. ඔතන අපිට ගන්න පුළුවන් කේන්ද්‍ර AB සහ අර R වෘත්තයේ සමීකරණ. හරි. දැන් උදාහරණයක් විදිහට අපිට කේන්ද්‍ර A 3 4 අර එක දෙකක් වෙන වෘත්තය කිව්වොත් එහෙනම් ඒක සමීකරණය එතකොට එන්නේ ඒකට ආස කරොත් AB ගන්නේ 3 4 R ගන්න දෙක නම් x 3 වර්ගය ධන y 4 වර්ගය සමානයි 4. ඒක නම් සුදු කරලා සරල ආකාරයට යන්න පුළුවන්. හරි අපි ඉදිරියට බලමු. එහෙනම් ප්‍රධාන වශයෙන් ඊළඟ දෙවෙනි අවස්ථාව ඒ කියන්නේ කේන්ද්‍ර ඛණ්ඩාංක දීලා තියෙනවා නම් අර ආරණ සූත්‍ර සමීකරණ මේ ආකාරයෙන් කේන්ද්‍ර ඛණ්ඩාංක AB වෙනවා. ඊළඟ මෙතනත් අපි ගන්නවා පරාමිති නිරූපණයක්. ඒකෙන්දී අපි කරන්නේ මෙන්න මේ AP ආරය x අක්ෂයේ දන්සාවට. ඔයගෙන තියස් එකක් x සමාන්තර එකක් අද්දොත් අදර පොඩි තීර කියලා ගන්න. හරි. ඒක ගත්තොත් එහෙනම් p වෘත්තය මත විචලනදී ඉස්සලා වගේම තීර වෙනස් වෙන්නේ බිඳුවයි 2.4 බිඳුවට සමාන වෙන අවස්ථාවක් තියෙනවා. හරි. එහෙනම් AP ආරය x අක්ෂයේ දන්සාවට එක්ක හදනකොට අපි තීර කියලා ගත්තොත් මෙතන තීට එතනක මේ පරාසය. හරි. එතෙන්දී අපි එක්සයිට් මේ අද සම්බන්ධතාවක් ගොඩ ගන්න මේ විදිහට ලම්බ ගන්නවා. අන්දත් එහෙම පොයින්ට් එක මෙතන කණ්ඩායම් AB හිට මේ දුර A වෙනවා. මේ දුර B වෙනවා. හරි. මේ දුර R නම් මේක තීරණය නෝට මේක අමු නම් මේ දුර එන R cos θ. හරි. ඒ ලම්බ එකක් ගන්නවා. මේ දුර R sin θ නම් එදත් R sin θ වෙනවා. හරි. ඔයාලා අපිට x ඛණ්ඩාංක කියන්න පුළුවන් A ධන R cos θ කියලා. ඊළඟට y ඛණ්ඩාංක කියන්න පුළුවන් B ධන R sin θ කියලා. එහෙනම් θ විචලනය වෙනකොට
එක්ස්ට්‍රීනල් වර්ගය දන්න වෛරයට පියවර වර්ගය සන R වර්ගයේ වෘත්තය ගත්තොත් ඒ වෘත්තය මත ලක්ෂ්‍යයක් කණ්ඩායමක පාරාමිති නිරූපණය අපිට යන්න පුළුවන් මේ විදිහට වේදන R cos θ, වේදන R sin θ විදිහට. හරි. ඒ විතර θ අරුගාන්තරේ. හරි. නෝ දෙක දැනගෙන ඉන්න ප්‍රධාන වශයෙන් කේන්ද්‍ර මොළේ වෘත්තය සහ කේන්ද්‍ර එබිඳු වෘත්තය. අපිට මේකෙන් අපෝඩ කරන්න පුළුවන් අර වෘත්තය. මෙතන ඒකමාවි बिंदु बिंदु ग्राम අපිට අර ඉස්සල උත්තේ නේ එක්ස් හදනවා කියන අර වගේ උත්තේ හරි අපි නම් මේකේ ගණන් එක බලමු අපිට ගැටලුවක් තියෙනවා කේන්ද්‍ර ඍණේක දෙක සහ අර එක තුනක් කරන උත්තේ සමීකරණ ලියන්න කිව්වොත් අපිට මේක ලියන්න පුළුවන් අර සූත්‍රය x ඍණ වර්ගය ධන r ඍණ b වර්ගය සමාන r වර්ගය. හරි මේක ලියන්න ඕනේ එකපාරට ලියන්න පුළුවන්. ඒ වෙනුවට එන්නේ එතකොට ඍණ එකයි. ඒතකොට මෙතනින් යනවා ධන වෙනවා. x ධන 1 වර්ගය ධන y ඍණ 2 වර්ගය සමානයි 3 වර්ගය. ඒතකොට 9යි. මේ කොට සුළු කරලා තියතයි නැත්නම් කියන්න. හරි ඉදිරියෙන් සුළු කරන්න වෙනවා. ඒක අමාරුද නෙවෙයි. ඒක සුළු කරත් එන්නේ x වර්ගය ධන 2x ධන 1 අන y වර්ගය ඍණ 4y ධන 4 සමානයි 9යි. ඒතකොට සමාන පිළියන්නේ x වර්ග පද ඉස්සෙල්ලා x වර්ග ධන y වර්ගය අන 2x ඍණ 4y ඍණ 4. අනේ පහයි නම් කරනවා ඒක. හරියට මේ ආකාරයට පරිවර්තන කරන්න පුළුවන්. හරි. ඊළඟට අපිට මේ වෘත්තය මත ලක්ෂ්‍යයක් කණ්ඩායමේ පරාන්තිය නිරූපණය කියන්න පුළුවන්. අපි දන්නවා මෙතෙන්දී AB කියන්නේ එතකොට ඍණ 1 2 නේ ආරේ R. එහෙනම් පරාන්තිය නිරූපණය කියන්නේ අපි දන්නවා වේදන R cos θ වේදන sin θ පරාන්ති කණ්ඩායම. හරිනේ එතකොට එන්නේ ඍණ 1 ධන එතරින්නේ 3යි cos θ මෙතරින්නේ 2 ධන 3යි sin θ ගන්න පුළුවන්. එතන රත් වෙලා තීරාට රාම්පරේ ලියන්න. හරි එහෙනම් අපිට කේන්ද්‍රය අරය දිලා දෙන මුද්දේ සමග ලියන්න පුළුවන් සමාන්ති නිරූපණය ලියන්න පුළුවන් ඔය විදිහට. හරි. දැන් අපිට ටාගට් එකක් තවත් නෙමෙයි. වෘත්තය මත ලක්ෂ්‍ය කණ්ඩායමේ පරාන්ති නිරූපණය අපිට දීලා තියෙනවා කරදාන 2යි cos θ ඍණ 2 දාන 2යි sin θ කියනවා. හරිද? අපිට පතේ සමීකරණය හම්බ වෙනවා. හරිද? එහෙනම් ඉතල ගන්න තියෙන පරාමිතිවත් කිරීම මේක x කණ්ඩායමේ y කණ්ඩායමේ අපි මේ ලක්ෂ්‍ය ගන්න xi කියලා. දැන් ලක්ෂ්‍ය ගත්තම x සමානයි 3 දාන 2යි cos θ වෙනවා. ඒකෙන් එනවා x = 3 සමානයි 2යි cos θ වෙනවා. අනිත් අවස්ථාවෙන් ඍණ 2 දාන 2යි sin θ ඒක y වෙන්නේ. ඒකෙන් අපිට ගන්න පුළුවන් මෙතෙන්දී y ධන 2 සමානයි 2යි sin θ. අපිට පරාන්ති ගත කරන්න පුළුවන් මොකද cos θ සම්මුතිය 2යි මෙතන 2 ඉඳ ඔතේ වර්ගල එකව කරාම ඔය පරාන්ති ගත වෙනවා. හරි. එතකොට අපිට එනවා x න 3 වර්ගය ධන y ධන 2 වර්ගය සමානයි මේක වර්ගල එක ලියමු 4යි cos θ ධන 4යි sin θ. එතකොට මේක එනවා. පාඩම අපි ලියමු. ඊළඟ මේ වෘත්තයේ කේන්ද්‍රය අරගෙන කිව්වොත් ඔන්න පේන මේක අර ආකාරය x a වල වර්ගය ධන y ඍණ b වල වර්ගය සමාන r වර්ගයේ ආකාරය. ඒ වුණත් එහෙම a සමානයි ඍණ සමානයි a සමානයි 3යි b සමානයි ඍණ 2ක් කරනවා. කේන්ද්‍රය ඉන්නේ. එතකොට කේන්ද්‍රය AB කියන්නේ දැන් a වෙනුවට එන්නේ 3යි b වෙනුවට ඍණ 2යි. හරිය? r සමානයි ඍණ 2ක් වෙනවා. හරිද? ඒ වුණා එතකොට අවස්ථා දෙක හරියටම දරගන්න ඕනේ. වෘත්තය දිව දෙනවා නම් අපිට පරාමිති නිරූපණය නේද පරාමිති නිරූපණය කියනවා නම් වෘත්තය ලියන දේ දැනගෙන ඉන්න හරියට. අපි ඔකේ තාත් ගැටලු කීපයකට ගිහින් ඒකදී එකක් අපිට දීලා තියෙනවා අර ඒකක 4ක් වෙන खंडांकाक्ष स्पर्श करන වෘත්තවල සමීකරණ. අර ඒක 4ක් වෙන खंडांकाक्ष ස්පර්ශ කරන වෘත්තවල සමීකරණ. ඒක ගත්තොත් එතන ජ්‍යාමිති රූපය ඇඳ ගන්න වෙනවා. නැත්නම් ඔක පිළිවෙල. දැන් खंडांकाक्ष කියනවා මේක පළවෙනි පාදකයේ තියෙන අපලම් වෘත්තය. ඊළඟට මේක දෙවෙනි පාදකයේ තියෙන පුළුවන්. තුන්වෙනි පාදකයේ තියෙන පුළුවන්. හතරවෙනි පාදකයේ තියෙන පුළුවන්. හතරවෙනි. පරිණතවල අරේ සමානින්ද
මේක සමස්ත ස්ට්‍රක්චර් කේන්ද්‍ර. මෙතන කේන්ද්‍රය, මෙතන B, මෙතන C, මෙතන D කියලා ගත්තොත් හැම වෘත්තේම හරි ඒකක 4ක් නම් මෙතන x අක්ෂය දාන පැත්තට දාන 4යි, y අක්ෂය දාන පැත්තට 4යි නම් මෙතන ඒ වල කණ්ඩායමකට 4 4. හරි. මේකදී මේ x අක්ෂය වෙන පැත්තේ ඉඳන් මෙතන ඍණ 4 4. මේක කණ්ඩායම දෙක ඍණයි, ඍණ 4 ඍණ 4. මේකෙත් මෙතනට ධන 4 ඍණ 4. හරි. එහෙනම් අපිට ඒ කේන්ද්‍රයේ වෘත්තය කිව්වම අපිට එකපාරට ලියන්න AB කියන්නේ 4 4 R 4. ඒකට මේ වෘත්තය ලියන්න පුළුවන්. ඒ කේන්ද්‍රීය වෘත්තය x න 4 වර්ගය ධන y න 4 වර්ගය සමාන 4 වර්ගය. හරි. එහෙනම් තුනකට x වර්ග ධන y වර්ගය ඍණ 8y ඍණ 8y ධන 16 සමාන 0.16 කරගන්න. ඒතර B කේන්ද්‍රයේ වෘත්තය ගත්තොත් එතන x න ඍණ 4. එතන x ධන 4 වර්ගය ධන y න 4 වර්ගය සමානයි 16. හරි 4 වර්ගය. එතකොට x වර්ග ධන y වර්ගය ධන 8x ඍණ 8y ධන 16 සමාන 2. හරි. ඔතන c කේන්ද්‍ර වෘත්තය ගත්තොත් එහෙම a ඍණ 4යි b ඍණ 4 වෙනකොට x ධන 4 වර්ගය ධන y ධන 4 වර්ගය සමානයි 4 වර්ගය. 16 4 වර්ගයකට 16. හරි මේක සුළු කරලා ලියන්න පුළුවන් ආකාරයටම x ධන y ධන 8y ධන 8y ධන 16 සමාන 2. එතකොට d කේන්ද්‍ර වෘත්තය ගත්තම ඒ ආකාරයට x න 4 වර්ගය ධන y ඍණ 4 ඒ කියන්නේ y ධන 4 වර්ගය සමාන 4 වර්ගය. හරිනේ. එහෙනම් අපිට වෘත්තේ සමීකරණය ලියන්න පුළුවන්. සමහරවිට ආයෙ ඉතින් තුන්වෙනි පහ දෙක තියෙන වෘත්තයකට. එතකොට ඒක අදාළව ගන්න වෙනවා. නැත්නම් වෘත්තවල සමීකරණයක් මේ අවස්ථා හතරම විස්තර කරන්න වෙනවා. අර කෙලිමේ තීරයකට යොදා ගැනීමක් කරන්න තියෙනවා. හරිනේ. ඊළඟට අපි තාත් ගැටලුවකට ගියොත් केंद्र x अक्ष मत वेदी और केंद्र x अक्ष मत वेदी y अक्ष स्पर्श करना केंद्र x अक्ष मत इनोन y अक्ष स्पर्श करना अरे एक දෙකක් වෙන උද්දේශ ගත්තා. හරි. එතකොට අපිට ඔයන්න केंद्र x අක්ෂ මත දෙන්නේ. ඊළඟට අර එක දෙකක් වෙන y අක්ෂ ස්පර්ශ කරනවා. ඊළඟ උද්දේශ මේ ආකාරයට දෙන්නවා. ඒ උද්දේශ केंद्र අපි ඉගෙන ගත්තොත් අර එක දෙකක් වෙන විදුලි දෙක කරන උද්දේශ කණ්ඩායමේ දෙකයි බිඳුව. ඒක මේ අතර වෙන්න පුළුවන්. අපිට කියන්නේ ධර්ම පැත්ත එක. හරිද? එහෙනම් උද්දේශ ආකාරයට තියෙනවා පුළුවන්. B කියලා මෙතන මේ දෙකක් කරන දර කණ්ඩායම කියන්නේ වෙන දෙක විදිහට. මේ දෙකේම අර එන්නේ එක දෙකක්. එහෙනම් වෘත්තයක සමීකරණ වලට එන්නේ ඒ කේන්ද්‍ර වෘත්තය ගත්තොත් x න 2 වර්ගය ධන y න බිඳුවේ වර්ගය සමාන r වර්ගයට 2 වර්ගය. එතන එනවා x වර්ගය ධන y වර්ගය ඍණ 4x සමාන බිඳුවේ. එතන 2 වර්ගය පිළිගන්න. හරි. ඔය දෙක අනිත් එක ගන්නකොට x න ඍණ 2 එතන x ධන 2 වර්ගය ධන y න බිඳුවේ වර්ගය සමාන 2 වර්ගය. ඒකෙන් විතර x වර්ගය ධන y වර්ගය ධන 4x සමාන. හරි. ආකාරයට ඉස්සර ගන්න පුළුවන්. එක විදිහකට වෙන්න පුළුවන්. අපි තව එකක් ගත්තොත් කේන්ද්‍රය අනුවෘත්ත පාදකයේ තියෙන xy y අක්ෂ මත ඒකක 6කයි ඒක 8ක අන්තක්ඛණ්ඩ හදනවා. කේන්ද්‍රයේ අනුවෘත්ත පාදකයේ තියෙන x අක්ෂ මත අන්තක්ඛණ්ඩේ 6ක් සහ y අක්ෂ මත අන්තක්ඛණ්ඩේ 8ක් වෙන උදේ සමීකරණ ගත්තොත් අපිට මේ විදිහට යාමිදෙත් ගන්න පුළුවන්. මුල ලක්ෂය ආරයනවා. ඒ x අක්ෂ මත අන්තක්ඛණ්ඩේ කියන්නේ මෙන්න මේ හැදෙන ජායක. මේ දුර ඒක 6ක් වෙනවා. හරි. මේක ඒකක 8ක් වෙනවා. හරිද? ඉතින් ඇත්තටම මේක ආකාරය මේක විස්කම්බයක් වෙනවා. මොකද ඔයන් පේනවා වෘත්තයක ජායකෙන් අධ්‍යාපනයෙන් කොන අංගයක් වලින් කරේ විස්කම්බයක් කරන අංගාරය. හරිද? දැන් මේකනේ මේකතර විස්කම්බය කරන මේක අංගුනින්ද. හරි. එහෙනම් මේ විස්කම්බයේ මේ මධ්‍ය ලක්ෂ්‍ය තමයි වෘත්තයේ කේන්ද්‍රය වෙන්නේ. සිත්. අපි මේ දෙපැත්තට වෙන ලම්බ දෙයක් ගන්නොත් අපි දන්නා වෘත්තයේ කේන්ද්‍රයේ ජායක ලම්බයක් අතර ජාය සමච්ඡේදන කියන එක ඔයගොල්ලෝ අහලා තියෙනවා. දැන් මේ දුර එක තුනක් පිළිද තුනක් වෙනවා. එහෙම නැත්නම් මේ දුර දෙක හතර හතර වෙනවා. හරි. තව වෙන්නේ මේක ආවද වෘත්තය ආරේ දුර වෙනවා. හරි එතකොට වෙන්නේ මෙතන ජ්‍යාමිතිය. ඔයන් පේනවා මේ r වර්ගය සමානයි 3 වර්ගය දාන්න 4 වර්ගය වෙනවා. එතන r වර්ගය සමානයි 25. r සමානයි 5 වෙනවා. හරි. ඒ වගේම වෘත්තයේ කේන්ද්‍රය ගණනාංග x අක්ෂය දාන පැත්තට තියෙන විස්ථාපනය 1 3යි. y අක්ෂය දාන පැත්තට විස්ථාපනය 1ක 4ක් වෙනතර කේන්ද්‍රයේ 3යි 4යි. හරි. ඔයන අපිට එතකොට නම් වෘත්තය සමීකරණ ලියන්න පුළුවන්.
කෙලින්ම x ඍණ 3 වර්ගය තන y ඍණ 4 වර්ගය සමාන r කියන්නේ 5 වර්ගය. එතන 9යි 16 විභාග කරලා මේක විභාග කරලා තමයි x වර්ගය දාන y වර්ග ඍණ ix ඍණ 8y සමාන 20. හරි. ඊට මේකේ පාදක වෙනස් වෙනකොට වෙනස් වෙනවා. මෙතන කේන්ද්‍ර පන්නන පාදක වෙනකොට අර ඔක්කොම කරුණු මෙතනින් හොයාගන්න පුළුවන්. මේකට අදාළ. හරිද? ඒකට එක පාට ප්‍රතිඵලය ගන්න පුළුවන්. ඊළඟට අපිට ප්‍රතිලෝකාව එහෙම කේන්ද්‍රය y සමානයි 2x රේඛාව මත තියෙනවා. කේන්ද්‍රය y සමාන 2x රේඛාව මත තියෙන අරය ඒකක 4ක් වෙනවා. කේන්ද්‍රය y සමාන 2x රේඛාව මත තියෙන අරය ඒකක 4ක් වෙන x අක්ෂය ස්පර්ශ කරන වෘත්ත සමීකරණය. කේන්ද්‍රය y සමාන 2x රේඛාව මත තියෙන අරය ඒකක 4ක් වෙන x අක්ෂය ස්පර්ශ කරන වෘත්තයක් කිව්වොත් එහෙම අපිට මේක විදිහට අඳින්න පුළුවන් සමහරක්. x අක්ෂය ස්පර්ශ කරන එක තියෙනවා. හරි. එතකොට අක්ෂර විනෝග ගත්තොත් y සමාන 2x වල මූල අක්ෂරයන් රේඛාව අනුක්‍රමණය ධන දෙකක්. එතකොට එහෙනම් කේන්ද්‍රයේ තියෙන අනේ රේඛාව. හරි. මේක x අක්ෂය ස්පර්ශ කරන අර ඒකක 4ක් වෙනවා. එතකොට එහෙනම් අපිට මේ වෘත්තයේ කේන්ද්‍රය කණ්ඩායම කේන්ද්‍රය ඒකට ගත්තොත් අපි හිතුවත් කේන්ද්‍ර කණ්ඩායම AB කියලා. හරිද? කේන්ද්‍ර කණ්ඩායම AB කියලා ගත්තොත් එහෙම අපි මෙහෙම ලම්බ එකක් ගන්න හිටිය. මෙන්න මේ දුර වෘත්තය අර වෙනවා. හරිද? මේ දුර වෘත්තය අර වෙනවා. ඒතර වෘත්තය අර අපිට දින දෙන එක 4ක් කියලා. හරිද? එතකොට මෙතන B වලගේ y කණ්ඩායම 4ක් වෙනකොට අපිට ඒ කණ්ඩායම ඒ හොයා ගන්න පුළුවන් මේ රේඛාව මත හිට. හැබැයි මේක මේ ආකාරයෙන් දෙන්නත් පුළුවන්. අපිට කියන්නේ පළවෙනි පාදේ කියලා. මේක x අක්ෂය ස්පර්ශ වෙන මේ පැත්තේ තියෙනවා පුළුවන්. හරි. සාධකම් වෙන්න පුළුවන්. ඒකින් අපිට ඔතෙන්දී ඉතිසාරින් ප්‍රතිඵලය ගන්න මේක නැත්තම් රූප සරණ දෙක අරගෙන වෙනම උත්තරය ගන්න වෙනවා. ඒකින් අපි ඔතෙන්දී කරන්නේ අපිට දැන් දීලා තියෙන දත්ත මතකයි. කේන්ද්‍ර y සමාන 2x රේඛාව මත තියෙන අර ඒක 4ක් වෙන x අක්ෂය ස්පර්ශ කරන උත්තර සමීකරණ අපිට හොයන්න. දැන් අපි ගන්නවා එළි උත්තර සමීකරණය x නේ වල වර්ගය දාන y නේ b වල වර්ගය සමාන r වර්ගය ඉලයි ගන්නවා. හරිද? අපිට දීලා තියෙන අර එක 4ක් කියලා දත්ත යනදර r සමාන 4ක් ඒක. හරිද? දැන් මෙන්න මෙතන ඔයගලන්ට පේනවා අපි මේ ලක්ෂය මෙතන මේ ලක්ෂය කණ්ඩායම AB කියලා ගත්තොත් මේ දුර තමයි අර වෙන්නේ. මේ දුර විතර y කණ්ඩායමකට සමාන වෙනවා. නමුත් අරය මෙවතර y කණ්ඩායම ඍණ වෙනවා. නමුත් අරය ඍණ වෙන්න බෑ. අරය අවශ්‍ය ධනාගයක් වෙනවා. ඒකේ තමයි මේ අවස්ථාවේ එකතරේ ගන්න පුළුවන් x අක්ෂය ස්පර්ශ කරන නිසා. එළියන්නේ x අක්ෂය ස්පර්ශ කරනවා නම් හැමතිස්සෙම r කියන සමාන මෙන්න මේ y කණ්ඩායමේ ධනාගය. හරිද? අර මොකද මෙතන දෙන්න පුළුවන්. ඒකින්ද ඒකට x අක්ෂය ස්පර්ශ කරන හින්දා r සමාන වෙනවා මේකේ ධනාගය. b වල මාපක්ෂය. මොකද b කියන එක ඍණ වෙන්න පුළුවන්. හරිද? එතකොට එහෙනම් අපිට මේක එනවා. මොකද r සමාන 4යි. ඒතර b වල මාපක්ෂය වෙන. ඒතර අපිට ගෙලින්ම b සමාන මාපක්ෂය වෙන ධන ඍණ 4. හරි. ඔව්. ඒක තමයි ගොක්කලාට ප්‍රශ්න උත්තර ගන්න එවිට දිනවා. x අක්ෂය ස්පර්ශ වෙනවා නම් හැමතිස්සෙම මේ හරය කේන්ද්‍ර y කණ්ඩායමේ මාපක්ෂයට සමාන කරන්නේ. අර පළවෙනි පාදක තුන ධන අවස්ථාවන අයින් කරන්න පුළුවන්. නමුත් මේ පැත්තෙන් තියෙන පුළුවන්. ඒ අවස්ථාව දෙකක ඉස්සරේ ගන්න මේ පැත්තේ ලෝවන. එතන ඒ වෘත්තේ මේ විදිහට ගත්තාම විදිහට දත් යන අර ඒක 4යි. ඒක හරියි. x අක්ෂය ස්පර්ශ වෙනවා නම් එතකොට කේන්ද්‍රයේ y කණ්ඩායමේ මාපාංකය අරයට සමානයි. හරි. එතකොට r සමානයි b වල මාපාංකය. නමුත් r 4ක් ඉඳලා b කියන ධන ඍණ 4 වෙනවා. නමුත් කේන්ද්‍රයේ තියෙන y අක්ෂය මේ y සමාන x රේඛාව. y සමාන 2x රේඛාව. ඒකින්ද අපිට පේනවා b සමාන 4 වුණා. එතකොට මේ රේඛාව මත නම් එතකොට b සමාන 4 වෙනකොට කණ්ඩායමේ b සමාන 4ක් වෙනකොට y සමාන 2 වැඩි කිරීම 4. මෙතන y කණ්ඩායමේ මේකෙන් එතකොට ඉන්නේ b සමාන 4 වෙනකොට y කණ්ඩායම 4 සමානයි 2යි එතකොට x සමාන 2. හරි. එතකොට එන කේන්ද්‍ර කණ්ඩායමේ දෙකට අදාළව අපි ඒක ගත්තොත් 2යි 4යි අරය 4. ඔකේ වෘත්තය. හරිද? ඊළඟට අනිත් අවස්ථාව. දැන් b ගන්න y කණ්ඩායමෙන් එතකොට
එහෙනම් අපව y සමාන 2x එක මත දෙනකොට මෙතන b සමාන ඍණ 4 වෙනවා. එතකොට y කණ්ඩායමක ඍණ 4 කරන එක 2x කරන x සමාන වෙනවා. හරි. ඔයන්ම කේන්ද්‍ර කණ්ඩායම කේන්ද්‍ර b කියලා ගත්තොත් b වල කණ්ඩායම කරනකොට ඍණ 2යි ඍණ 4යි. හරි. හරි. ඔයන්ම අපිට වෘත්ත දෙකක් වෙනවා. ඒක පැහැදිලිව පේනවා. මේක පළවෙනි පාදකේ ඉතින් කේන්ද්‍ර කණ්ඩායම දෙකම දානයි. හරි 4යි. මේක එන්නේ මේ පාදකේ. එතකොට කේන්ද්‍ර කණ්ඩායම දෙකම ඍණ වෙනවා. තුන්වෙනි පාදකේ එහෙනම් ඒකෙන්ද ලෝකයට වෙන්නේ x ඍණ 2 වර්ගය ධන y ඍණ 4 වර්ගය සමානයි 4 වර්ගය. x වර්ගය අන y වර්ගය ඍණ 4x ඍණ 8y ධන 4 සමාන බිඳුව ගන්න කරලා හරි. ඔයදර b කේන්ද්‍ර වෘත්තය ගත්තොත් එහෙම අපිට ඒක ලියන්න පුළුවන් x ඍණ 2 එතන x ධන 2 වර්ගය ධන y ධන 4 වර්ගය සමානයි 4 වර්ගය. හරි ඒ අනුව දෙලියන්න පුළුවන්. විචේ වැදගත් මේක. ඒ කියන්නේ මෙතන x අක්ෂයේ ස්පර්ශ වෙනවා නම් කේන්ද්‍රයේ y කණ්ඩායමේ මාපාංගය තමයි හරියට සමාන වෙන්නේ. හරිද? සමානයට මේක පැහැදිලිද? එතකොට අර මේ සම්බන්ධය අරන් උදාහරණයක් උත්තර දෙන්න අපිට එතකොට එකපාරට ප්‍රතිපද ගන්න පුළුවන්. හරි. ඔකේ අපිට තවත් අවස්ථාවක් වෙනවා මේවා. සමහර වෙලාවට මෙතෙන්දී මේ වෘත්තෙන් අපිට කියව y අක්ෂය ස්පර්ශ වෙනවා කියලා. හරි. දැන් අපිට එතෙන්දී කේන්ද්‍ර කණ්ඩායමක AB කියලා ගත්තොත් හරි R නම් y අක්ෂය ස්පර්ශ වෙනකොට එතකොට මේ R සමාන වෙන්නේ කේන්ද්‍ර x කණ්ඩායමකම අපාකය. R සමාන ඒවලම අපාකය. හරි. ඔය කරුණු දෙක මතක තියෙනවනේ. ඒක විශේෂයෙන් පොඩි සටහනක් මතක තියෙන. එයාගෙන මතක තියාගන්න. උද්දයක් ගත්තොත් එතකොට මේකෙන් අපිට x අක්ෂය ස්පර්ශ වෙනවා නම් කේන්ද්‍ර කණ්ඩායමක අපි AB කියලා අරගෙන අර R කියලා ගත්තොත් එහෙම x අක්ෂය ස්පර්ශන නිසා එතකොට එන්නේ R සමාන වෙනවා y කණ්ඩායමකම අපාකයට. ඉවරම අපාකයට. හරි. ඊළඟට මෙතෙන්දී y අක්ෂය ස්පර්ශ වෙනවා නම් R සමාන වෙන්නේ s කණ්ඩායමකම අපාකයට. ඔය කම් දෙක ඊටම වැදගත් ගණන් හතරක්. හරි. අර පළවෙනි පාදකේ කියලා කෙලිම දුන්නොත් අපිට අපාකය අවශ්‍ය නැහැ. කණ්ඩායම දෙක දන්නේ ඒක එක්ලොක් වෙන්නේ. නැත්තම් ඔයලා අවස්ථාව ගන්න මොකද විභාග දෙන ගණන් වල පාදක වෙනස් වෙන දේ. ඒ හින්දා ඔයගලන්ට මාපාක ගන්න බෑ. හරි ඉදිරියට වලට උගක් චෙක් අවශ්‍යයි.